Hello everybody කොහොමද මම හිතනවා ඔයගොල්ලෝ මගේ channel එක ටික දවසකින් ඉඳලා දැන් බලනවා ඇති කියලා. එහෙමනම් ඔයගොල්ලෝ දන්නවා මගේ channel එකේ මොනවද තියෙන්නේ කියලා. හැබැයි අද මම පොඩ්ඩක් වෙනස් දෙයක් විශේෂ දෙයක් තමයි කරන්න හදන්නේ. ඒකට හේතුව තමයි මම මීට කලින් photography tutorial නම් පොඩ්ඩක් කරලා තියෙනවා. ඒගොම travel photography ගැනත් පොඩ්ඩක් කතා කරලා තියෙනවා. හැබැයි මම අද කතා කරන්න යන්නේ විශේෂ photography එක තියෙන ගුණාංගයක් සම්බන්ධයෙන්. ඒ ගුණාංගය මොකක්ද කියලා දැනගන්න කලින් මම ඔයගොල්ලන් ඊළඟට කැමති මගේ channel එකට subscribe කරලා bell icon එකත් click කරලා notification උත් on කරගන්න. මොකද මම සාමාන්‍යයෙන් සතියකට සති දෙකකට සැරයක් විතර වීඩියෝ එකක් upload කරනවා. ඉතින් ඒ videos මම ගොඩක් කල්පනා කරලා මහන්සිලා කරන නිසා ඒ videos ඔයගොල්ලන්ට බලන්න පුළුවන් වෙන්නේ නැහැ මම එහෙම කරන්න කියලා කියන්නේ. හරි. එහෙමනම් මොකද්ද මම මේ අද කතා කරන්න ලෑස්ති වෙන photography එක තියෙන ඕන ගුණාංගය? ඒක තමයි composition. හරි මේකට අපි සිංහලෙන් කියන සම්පින්දනය කියලා. මොකද්ද සම්පින්දනය කියලා කියන්නේ? අපි ඉස්සෙල්ලා ඉගෙන ගනිමු photography එක composition කියන්නේ මොකද්ද කියලා. compose කරන්නේ කොහොමද කියන එක ඉගෙන ගන්න කලින්. හොඳයි. අපි ඉස්සෙල්ලා කල්පනා කරලා බලමු ෆොටෝ එකක් කියන්නේ මොකද්ද? ෆොටෝ එකක් කියලා කියන්නේ අපිට පේන දෙයක්, ත්‍රිමානව පේන දෙයක්, අපේ ඇහැට ත්‍රිමානව පේන දෙයක් යම්කිසි රාමුවක් ඇතුළට දාලා විමානව ඉදිරිපත් කිරීම තමයි ෆොටෝග්‍රාෆ් එකක් කියලා කියන්නේ. මම කිව්වා හරියද? මොකද මේ ලෝකේ අපිට ගොඩක් දේවල් ත්‍රිමානව හැම පැත්තෙම පේනවා. මොකද අපේ ඇහැ ෆ්‍රේම් එකක් ඇතුළේ නෙමෙයි තියෙන්නේ. ඒක නිසා අපිට ඇහෙන් ඕන වෙලාවක ඕන විදිහකට බලන්න පුළුවන්. හැබැයි ෆොටෝ එකක් කියන්නේ අපි දකින මේ අවට ලෝකේ යම්කිසි කුඩා කොටසක් එකතු කරලා රාමුවක් ඇතුළට දාන එක. එහෙම දැම්මාම අපිට අවශ්‍ය විදියට එහෙට මෙහෙට හැරිලා එහෙමනම් අපිට ඕන විදියට ළඟට ගිහිල්ලා පස්සට ගිහිල්ලා මේ ෆොටෝ එක අපිට බලන්න බෑ. ඒක නිසා ෆොටෝග්‍රැෆර් කෙනෙක් විදියට ෆොටෝ එකක් කොම්පෝස් කරනකොට ඒ ෆොටෝ එක ඇතුලේ මම අර කිව්ව ලෝකයේ පොඩි කොටසක් තියෙනවනේ. ඒ කොටස කොහොමද කොම්පෝස් කරන්නේ? මේ ලෝකයේ ඇතුලේ තියෙන පොඩි පොඩි දේවල් මේ ෆ්‍රේම් එක ඇතුලේ මොන තැන් වලටද දාන්නේ කියලා ඩිසයිඩ් කරන්න ඕනේ. මොකද එහෙම කරාම තමයි ෆොටෝග්‍රාෆ් එක බලන කෙනාට ඉක්මනටම අඳුරගන්න මේ ෆොටෝ එකේ මොකද්ද තියෙන්නේ කියන එක දැනගන්න පුළුවන් වෙන්නේ. ෆොටෝ එක කොම්පෝස් කරනවා කියන එක ටිකක් මහන්සි වෙන්න ඕනේ වැඩක්. හැබැයි ෆොටෝ එකක් මහන්සිලා කොම්පෝස් කරන එකේ තේරුම තමයි ෆොටෝ එක බලන කෙනාට කිසිම මහන්සියක් නැතුව ෆොටෝ එක ඉක්මනටම තේරුම් ගන්න පුළුවන් වෙන විදියට කරන එක. එහෙමනම් ඕගොල්ලන්ට දැන් තේරෙනවා ඇති කොම්පොසිෂන් එක ගොඩක් වැදගත්. මොකද ෆොටෝ එකක් ඇතුලේ තියෙන හැම දෙයක්ම හැම එක විදියට පෙන්වන්න බෑ. මොකද ෆොටෝ එක ඇතුලේ සබ්ජෙක්ට්ස් එහෙම නැත්නම් වස්තු කීපයක් තියෙන්න පුළුවන්. ඒ තිබ්බට මේ ෆොටෝ එක ඇතුලේ අපිට ඇහැ යන තැනක් තියෙන්න ඕනේ. මේ ෆොටෝ එක බැලුවාම අපිට බලපු ගමන් පේන දෙයක් තියෙන්න ඕනේ. මේ දේවල් එකතු කරලා මේ දේවල් හරියට සම්පින්දනය කරලා ෆොටෝ එකේ ෆ්‍රේම් එක ඇතුලට දාන එක තමයි කොම්පොසිෂන් කියන්නේ. එතකොට මේ කොම්පොසිෂන් කරන්න විදි කීපයක්ම තියෙනවා. ඔයගොල්ලෝ ඇත්තටම ඉන්ටර්නෙට් එකේ ගිහිල්ලා බැලුවොත් එහෙම නැත්නම් පතපොත කියලා බැලුවොත් කොම්පොසිෂන් ක්‍රම නම් ගණනාවක් තියෙනවා. එහෙමනම් අපි දැන් ගිහිල්ලා බලමු. මම කියලා දෙන්නම් ඔයගොල්ලන්ට විශේෂයෙන්ම අපිට කරන්න පුළුවන් කොම්පොසිෂන් වර්ග කිහිපයක්. මේ කොම්පොසිෂන් එක්ස්ප්ලেইন කරන්න මම පාවිච්චි කරන්නේ මම ගත්ත ෆොටෝස්. ඒක නිසා ඕගොල්ලන්ට මේ ෆොටෝස් බැලුවාම සමහර විට සමහර අඩුපාඩු පේන්න පුළුවන්. මොකද මම පාවිච්චි කරේ මම ගත්ත ෆොටෝස් නිසා. ඒක නිසා ඕගොල්ලන්ට මීට වැඩිය වෙනස් දේවල් මේකෙන් දැනගන්න ඕන. ඒ වගේම මීට වැඩිය වෙනස් දේවල් ඕගොල්ලන්ට මේක ඇතුලේ ඉගෙන ගන්න ඕන නම් මට පොඩි කමෙන්ට් එකකුත් දාලා තියන්න පල්ලෙහෙන්. මම ඒවට අනිවාර්යෙන් ඊළඟ පාර වීඩියෝ එකක් කරලා පෙන්නන්නම්. එහෙනම් අපි දැම්ම අපේ වීඩියෝ එකට යමු. මම ඉස්සෙල්ලම කතා කරන්නේ rule of thirds කියන composition technique එක ගැන. මේක තමයි ඉතාමත්ම common ඒ වගේම කරන්න ලේසිම composition technique එක. ෆොටෝ එකක රාමුව මෙන්න මේ වගේ ඉරි හතරක් ඇඳලා ඒ ඉරි හමු වෙන තැන් වලට වාගේ ෆොටෝ එකේ තියෙන ප්‍රධානම සබ්ජෙක්ට් එක එහෙම නැත්නම් මේන් සබ්ජෙක්ට් එක කොම්පෝස් කරනවට තමයි rule of thirds කියලා කියන්නේ. මේ ක්‍රමේදී අපි හැම වෙලාවෙම සබ්ජෙක්ට් එක ප්ලේස් කරන්නේ ෆොටෝ එකේ කොන් හතරෙන් එකකට සෙට් වෙන විදිහට. මේ උදාහරණ ටික බැලුවම ඕගොල්ලන්ට තේරෙයි rule of thirds වලට අනුව ෆොටෝ එකක් කොම්පෝස් කරන්නේ කොහොමද කියලා. ඒ වගේම ඔයගොල්ලෝ හොඳට කල්පනා කරලා බැලුවොත් ඔයගොල්ලෝ දකින පින්තූර වලින් වැඩිම ප්‍රමාණයක් හොඳ පින්තූර නම් ඒවයි කොම්පොසිෂන් සෙට් කරලා තියෙන්නේ rule of thirds වලට අනුගත වෙන විදිහට. ඔයගොල්ලන්ට rule of thirds වලට අනුගත වෙන එක ගැන පොඩි ප්‍රශ්නයක් තියෙනවා නම් ගොඩක් වෙලාවට බලන්න ඔයගොල්ලන්ගේ කැමරා එකේ ෆෝන් එකේ උනත් settings වලට ගිහිල්ලා බලන්න ඔයගොල්ලන්ට මේ grid එක on කරගන්න පුළුවන් view finder එකේ.
එහෙම කරොත් නම් view find එකේ ෆොටෝ එකක් බලන වෙලාවටම ඒකත් එක්ක ෆොටෝ එක ගන්න පුළුවන් වෙනවා. center composition ඒ කියන්නේ ෆොටෝ එකේ ප්‍රොමිනන්ට්ම සබ්ජෙක්ට් එක මේන්ම සබ්ජෙක්ට් එක ෆොටෝ එකේ හරිය මැදට වෙන්න කොම්පෝස් කරන එක තමයි. මේ විදිහට කොම්පෝස් කරන්න ෆොටෝ එකක ටිකක් අමාරුයි. මොකද සෙන්ටර් කොම්පෝස් කරාම ෆොටෝ එකේ හරිය මැදට ඇහැ යන නිසා අනිත් දේවල් ගැනත් පොඩ්ඩක් අවධානයෙන් මේක තමයි මේක කරන්න ඕනේ. ඒ වුණාට සෙන්ටර් කොම්පෝස් කරන්නේ ගොඩක්ම ප්‍රොමිනන්ට් සබ්ජෙක්ට් එකක් තියෙන්න ඕනේ ෆොටෝ එක ඇතුලේ. ඒ වගේම ෆොටෝ එකට සෙන්ටර් කොම්පොසිෂන් එක කරාම ඉතාමත්ම ප්‍රබල හැඟීමක් බලන එක්කෙනාට දනවන්නත් පුළුවන්. ලීඩිං ලයින්ස් කියලා කියන්නේ ඔයා ෆොටෝග්‍රාෆ් කරන සබ්ජෙක්ට් එක තියෙන තැන හෝ ඊට අදාළව තියෙන රේඛා භාවිතා කරලා ෆොටෝ එකේ මේන් සබ්ජෙක්ට් එක දෙසට හරි එහෙම නැත්නම් මේන් සබ්ජෙක්ට් එකෙන් එළියට හරි බලන එක්කෙනාගේ ඇහැ අරන් යන විදියට කොම්පොසිෂන් එක සෙට් කරගන්න එක. ඔයගලන්ට පේනවා මේ සාම්පල් ෆොටෝස් දැක්කම ලීඩිං ලයින්ස් හැම වෙලේම ඍජු රේඛා වෙන්නම අවශ්‍ය වෙන්නේ නැහැ. නමුත් මේ වගේ වක්‍ර රේඛා යූස් කරලා වුණත් අපිට පුළුවන් මේ කොම්පොසිෂන් ටෙක්නික් එක හදාගන්න. ලීඩිං ලයින්ස් යූස් කරලා ෆොටෝ එකක් සෙට් කරගත්තාම ඒ ෆොටෝ එක බලන එක්කෙනාට දන්නේම නැතුව මේ ලයින්ස් එක ගිහිල්ලා ෆොටෝ එකේ මේන් සබ්ජෙක්ට් එක හරි එහෙම නැත්නම් ෆොටෝ එකේ ඡායාරූප ශිල්පියා බලන්න යොමු කරන වෙන ස්ථානයකට හරි ඇහැ අරගෙන යන්නට පුළුවන්. ඒ නිසා ලීඩිං ලයින්ස් කියන්නේ හරිම ලස්සන ෆොටෝස් ගන්න පුළුවන් කොම්පොසිෂන් ටෙක්නික් එකක්. Foreground interest මේ ක්‍රමයේදී කරන්නේ ෆොටෝග්‍රාෆ් එකේ ඉස්සරහින් එහෙම නැත්නම් ෆෝග්‍රවුන්ඩ් එකේ තියෙන සබ්ජෙක්ට් එකකට ඉස්සෙල්ලම ඇහැ යවලා ඊට පස්සේ ෆොටෝග්‍රාෆ් එකේ තියෙන ඊළඟ එලිමන්ට්ස් ටික කන්ස්ට්‍රක්ට් කරගෙන යන එක. මේ ක්‍රමයට ගත්ත ෆොටෝග්‍රාෆ්ස් වල හැම වෙලෙම ගොඩක් ඉදිරිය වගේම පිටුපසත් සබ්ජෙක්ට්ස් දෙකක් දකින්න පුළුවන්. මේ සබ්ජෙක්ට්ස් දෙක අතර තියෙන කනෙක්ෂන් එක බිල්ඩ් කරන්නේ මේ ෆෝග්‍රවුන්ඩ් එකට ඉස්සෙල්ලම ඇහැ යවලා. ෆ්‍රේම් ඉන් ෆ්‍රේම්. හරි. ඒ කියන්නේ රාමුවක් ඇතුලේ රාමුවක්. ඔගොල්ලෝ පින්තූරයක් ගන්නකොට තියෙන ප්‍රධානම රාමුවට අමතරව ඒක ඇතුලේ තවත් රාමුවක් ඔබ විසින් හදලා ඒ රාමුව ඇතුළට ඔයාගේ මේන් සබ්ජෙක්ට් එක දාන එක තමයි ෆ්‍රේම් ඉන් ෆ්‍රේම් කියලා කියන්නේ. මේ විදිහට ෆ්‍රේම් කරන්න ඕගොල්ලන්ට මම අර කලින් කිව්වා වගේ ආටිෆිෂල් දෙයක් හරි එහෙම නැත්නම් නේචර් එකේ ඕගොල්ලන්ට වටපිටාවේ දකින්න පුළුවන් දෙයක් හරි ෆ්‍රේම් එක හැටියට යූස් කරන්න පුළුවන්. ෆ්‍රේම් ඉන් ෆ්‍රේම් ෆොටෝග්‍රාෆ්ස් වල තියෙන අමුතුම ගතියක්. ඕගොල්ලන්ට මේ සාම්පල්ස් බැලුවාම ඒක පේනවා ඇති. පැටර්න්ස් කොම්පොසිෂන් සිස්ටම් එකේදී අපි කරන්නේ ඔයා ගන්න සබ්ජෙක්ට් එකේදී හරි මේන් සබ්ජෙක්ට් එක වටේ තියෙන දේවල් වල හරි තියෙන පැටර්න්ස් යූස් කරලා කොම්පොසිෂන් එක සෙට් කරගන්න එක. මේ විදිහට කොම්පොසිෂන් එක සෙට් කරගත්තාම ඡායාරූපයට අමුතුම ගතියක් ලැබෙනවා. ඒ වගේම ඡායාරූපය බලන එක්කෙනාට මේ පැටර්න්ස් එක්ක ඔයාගේ තව සබ්ජෙක්ට් එකකුත් තියෙනවා නම් ඒ සබ්ජෙක්ට් එක තියෙන ප්‍රොමිනන්ස් එකත් බලා ගන්න අවස්ථාව ලැබෙනවා. හරි. ඕගොල්ලෝ දැන් දන්නවා කොම්පොසිෂන් කියන්නේ මොකක්ද කියලා. දැන් ඕගොල්ලෝ දන්නවා ඒ වගේම කොම්පොසිෂන් එකක් කරන එකේ වැදගත්කමත් මොකක්ද කියලා. කොම්පොසිෂන් කියන එක මගේ ෆොටෝග්‍රැෆි වල නම් ඒ වගේම ප්‍රවීණ ගොඩක් අයගේ ෆොටෝග්‍රැෆි වල හැමෝගෙම වගේ වැදගත්ම අංගයක් තමයි කොම්පොසිෂන් කියන එක. හැබැයි මෙන්න මෙහෙම පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඕගොල්ලන්ට ෆොටෝ එකක් ගන්න වෙලාවට සමහර වෙලාවට තියෙන බාධක නිසා ඕගොල්ලන්ට අවශ්‍ය කරන 100% අවශ්‍ය කරන කොම්පොසිෂන් එක කරගන්න බැරි වෙන්න පුළුවන්. ඒ වෙලාවට අපි මොකද්ද කරන්නේ? ඒ වෙලාවට අපි කරන්නේ ෆොටෝ එක අපිට පුළුවන් විදිහට පුළුවන් ෆ්‍රේම් එකකින් අරගෙන පස්සේ එඩිට් එකකදී ෆෝන් එකේදී හරි එහෙම නැත්නම් කැමරා එකේදීම හරි එහෙමත් නැත්නම් ෆොටෝෂොප් හරි ලයිට්රූම් හරි එහෙම නැත්නම් Google යූස් කරන ඕනම සොෆ්ට්වෙයාර් එකකට දාලා ෆොටෝ එක ක්‍රොප් කරනවා කියන ප්‍රොසෙස් එක අපි කරනවා. ඒකෙදි කරන්නේ ෆොටෝ එක අපිට ඒ වෙලාවේ ගන්න බැරි වුණාට පස්සේ වෙලාවක ඒකට අදාළ කරන කොම්පොසිෂන් එක ෆික්ස් කරගන්න එක. එහෙමනම් ක්‍රොප් කරනවා කියන එක ගැන අපි තව පොඩ්ඩක් ගැඹුරින් කතා කරන්න ඕනේ. මම එක ෆොටෝ එකක් අරගෙන ඊළඟ වීඩියෝ එකේදී ක්‍රොප්ස් කීපයක් කරලා පෙන්නන්නම් කොම්පොසිෂන් ෆික්ස් කරගන්න කොහොමද කියලා. ඒ වීඩියෝ එකත් අනිවාර්යෙන් බලන්න. මම ඉස්සරහට ඒක අප්ලෝඩ් කරන්නම්. එතකන් මම කලින් කිව්වා වගේ මගේ channel එකට subscribe කරලා අනිවාර්යෙන් මගේ channel එක follow කරන්න bell icon එකත් click කරලා ඒකට support එකක් දෙන්න. මගේ ඊළඟ වීඩියෝ එකේ ඊළඟ ටියුටෝරියල් එකත් එක්ක ආපහු දවසක ඉක්මනටම හම්බෙමු. එතකන් හොඳ ෆොටෝග්‍රැෆර් කෙනෙක් වෙන්න ගොඩක් දේවල් ඉගෙන ගන්න අවස්ථාව ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. එහෙමනම් happy photography.